ඡන්දෙ ළඟදි පොරොන්දු වැස්ස වහිනවා. ඡන්දෙ ඉවර වුණාම පාරත් නිහඬ වෙනවා. ඡන්දෙ ළඟදි පොරොන්දු වැස්ස වහිනවා. ඡන්දෙ ඉවර වුණාම පාරත් නිහඬ වෙනවා. කොඩි පාට වෙනස් වුණා දුකම ඉතුරු වෙනවා. මිනිස්සු තාම හෙට ගැන හීන දකිනවා. වේදිකාව උඩින් ලොකු ලොකු කතා කියනවා. රට හදනවා කියලා හැමෝම පොර වෙනවා. ඒත් ගමේ මිනිහා උදේ ඉඳන් වැඩ කරනවා. මාසේ අන්තිමට බිල් ටික ගැන හිතනවා. පාට වෙනස්, මුහුණු වෙනස්, කතාත් වෙනස්. ඒත් ප්‍රශ්න ටිකමයි කාලෙත් වෙනස්. පෝස්ටර් වල හිනා වේදිකාවේ ආඩම්බර. ඒත් මිනිස්සු හොයන්නේ සරල ජීවිතයක් විතර. ඒ ඡන්දෙ ළඟදි පොරොන්දු වැස්ස වහිනවා. ඡන්දෙ ඉවර වුණාම පාරත් නිහඬ වෙනවා. කොඩි පාට වෙනස් වුණා දුකම ඉතුරු වෙනවා. මිනිස්සු තාම හෙට ගැන හීන දකිනවා. මේක පාට ගැන නෙවෙයි මේක මිනිස්සු ගැන. දිනුමක් ගැන නෙමෙයි මේක අනාගතේ ගැන. පන්තියේ දරුවෙක් හීනයක් අරන් ඉන්නවා. ඒ හීනෙට ඉඩක් දෙන්න කවුද ඉස්සරහට එන්නේ? ගොවියා වගා කරනවා ධීවරයා මූදට යනවා. කම්කරුවා දහඩියෙන් ගෙදරක් ගොඩ නගනවා. රටක් ඉස්සරහට යන්නේ උන්ගේ මහන්සියෙන්. වේදිකාවේ කතාවෙන් විතරක් නෙවෙයි බං. කොඩියට වඩා රට වටිනවා. පුටුවට වඩා මිනිස්සු වටිනවා. ප්‍රශ්න තියෙනවා ඒක අලුත් කතාවක් නෙවෙයි. ඒත් නිහඬව ඉඳලා වෙනසක් වෙන්නෙත් නෙවෙයි. හිතලා බලපන් අහලා බලපන් තීරණ ගනින් අනාගතේ බාර දෙන්නේ කාටද කියලා හිතපන්. අපි හැමෝම එකම පොළොවක ජීවත් වෙනවා. අවසානයේ දිනන්න ඕන රටම තමයි බං. ඒ නිසා වෛරයට වඩා බුද්ධිය ඉස්සරහට ගෙනෙන හෙට දවස හදන්න අද ඉඳන් වෙනස කරපන්. ඡන්දෙ ළඟදි පොරොන්දු වැස්ස වහිනවා. ඡන්දෙ ඉවර වුණාම පාරත් නිහඬ වෙනවා. කොඩි පාට වෙනස් වුණා දුකම ඉතුරු වෙනවා. මිනිස්සු තාම හෙට ගැන හීන දකිනවා. කොඩි පාට වෙනස් වුණත් රට එකයි බං. වාද ගොඩක් තිබුණත් හෙට එකයි බං. වේදිකාවේ කතා ඉවර වෙලා ගියාට පස්සේ ඉතිරි වෙන්නේ මිනිස්සුන්ගේ ජීවිතයි බං.